මට හමුණා එක්තරා සුන්දර චරිතයක්. ඉතින් මං හිතුවා අපේ රංගිම TV ප්‍රෝග්‍රෑම් එකට මේ සුන්දර චරිතය ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් අපි කතා කරපු අය ගැන ඇය විචක නිවේදිකාව. විචක ගීත ගයන්නියක්. ඉතින් බොහෝම කාලෙකට පස්සේ තමයි අපි අපිට ඇයව හමුුනේ. ඉතින් අපි ඇය ගැන වැඩි විස්තර කතා කරන්න බලමු. ඒ තමයි අනුරාධ පෙරේරා. කොහොමද ඔබට? ගොඩක් හොඳයි ශංකි. ඔබ හැමදෙනාටම අයිබෝන්. ගොඩක් හොඳින් ඉන්නවා. ඔබ අපිට බෙහෙවින් වටිනා කලාකාරයෙක්. ඉතින් ඇයි ඔබ විදේශගත වීමට තීරණය කළේ? ඇත්තටම මං විදේශගත වුණේ නම් මගේ විවාහයෙන් පස්සේ සැමියා රැකියාව කළේ පිට රටින්ද. ඉතින් සැමියා නිසා මුලින්ම මම විදේශගත වුණා. ඔහුත් එක්ක දැන් නම් පුතාගේ අධ්‍යාපන කටයුතු හින්දා මම විදේශගත වෙලා ඉන්නවා. ඔබ විටක නිවේදිකාව. විටක ගායන ශිල්පියෙක්. ඇත්තම ඔබ කැමති මොන වෘත්තියටද? ඇත්තටම මම නිවේදිකාවක් වුණේ නම් බොහොම අහම්බෙන්. ඉතින් ගායන වෘත්තියට තමයි විශේෂ කැමැත්තක් තියෙන්නේ. සැබවින්ම ඔබ රූමත් දක්ෂ ගායන ශිල්පියෙක්. ඔබට ලැබෙන ප්‍රතිචාර ගැන නම් මම අමුතුවෙන් කතා කළ යුතු නැහැ. නමුත් මට දැනගැනීමට පොඩි දෙයක් තිබෙනවා. ඔබට වැඩියෙන් ප්‍රේක්ෂක ප්‍රතිචාර ලැබෙන්නේ ලංකාවේද නැත්නම් ඔබ විදේශගත වී සිටින රටේද? ඇත්තටම විදේශවලදී ප්‍රතිචාර ලැබෙනවා. ඒ හැම දෙයකම වඩා වටිනවා මට ලංකාවේදී ලැබෙන ප්‍රතිචාර සහ මම හිතනවා ලංකාවේදී ලැබෙන ප්‍රතිචාර වැඩි කියලා. ඒ මොකද මම අවුරුදු ගානකට පස්සේ ලංකාවට ආවත් කලා කටයුතු වල වැඩි නිරත නොවුණත් මාව දකින හැම කෙනෙක්ම ඇවිල්ලා මගත් එක වචනයක් දෙකක් කතා කරන එක ඒ ප්‍රතිචාරය මට ගොඩක් වටිනවා. සංගීතය හා නිවේදන කටයුතු වලට අමතරව අපි නොදත් ඔබගේ විශේෂ වූ හැකියාවන් තිබෙනවද? ඇත්තටම මට ගොඩක් හොඳට උයන්න පුළුවන්. එහෙම හැමෝම කියනවා. ඉතින් මං කෑම ජාති හදන්නත් ආසයි. ඉතින් මං හිතන නිවේදනයට වඩා සංගීතයට වඩා මං ඒ පැත්තට ගොඩක් දක්ෂයි. ඔබ අපිට හමුව සුන්දර චරිතයක් නිසා ඔබ වගේම ඔබගේ පවුලේ තොරතුරු පිළිබඳවත් අපි දැනගැනීමට කැමති. කතා කරමු ඒ ගැන. මගේ තාත්තා ටී ෂෙල්ටන් පෙරේරා, මගේ අයියා සතීෂ් පෙරේරා අපි අතරින් අපෙන් වෙන් වුණා මීට වසර කිහිපයකට උඩදී. මගේ අම්මා හින්දි නිවේදිකාවක්, ඉන්දියානු ජාතික කාන්තාවක්. ඇය මගෙත් එක්ක ගෙදර ඉන්නවා. ඊට අමතරව තව මට අක්කා කෙනෙක් සහ අයියලා දෙන්නෙක්. කලා ශේෂ්‍රය තුරදී අපිට විවිධ ප්‍රශ්න වලට මුහුණ දීමට සිදුවන අවස්ථා තිබෙනවා. නැත්නම් කිව්වොත් ඒක බොරුවක්. ඔබට එවැනි අවස්ථාවකට මුහුණ දී තිබෙනවද? ඔබට එවැනි ප්‍රශ්න ඇති වී තිබෙනවද? ඇත්තටම ඔබ විශ්වාස කරයිද දන්නේ නැහැ. මට එහෙම කිසිම ප්‍රශ්නයක් මට දැනිලා නැහැ, මට ඇති වෙලා නැහැ. සමහර විට මං ගොඩාක් මේ ශේෂ්‍රය නියලිලා හිටපු නැති නිසාත්, වසර ගානකට වරක් එන නිසාත්, කලා කටයුතු වල බොහොම අඩුවෙන් ඉලෙන නිසාත් මම හිතන්නේ මට එහෙම ප්‍රශ්නයක් දැනුද නැහැ. ඔබ කාලයක් සංගීත ශිෂ්‍යයෙක් වුණේ මදක් ඈත් වී සිටියේ. දැන් අපිට දැනගන්න ලැබුණා ඔබේ නව නිර්මාණයක් එළිදැක්වීමට නියමිත බව. අපි කතා කරමු මේ ගැන. ඇත්තටම ඔව්, නව නිර්මාණ කීපයක් මම නිර්මාණය කරා. ඉන් එකක් වසන්තය ආවා, මාධව හේවාසන් නිර්මාණය කරපු. තව අමිල දිල්හාන් එක්ක ගීත කීපයක් පටිගත කරා. ඉතින් ඉදිරියේදී ඒ ගීත අහන්න ලැබේ. අද වන විට රින්ගින් ටෝන් කලාව විශේෂ රැල්ලක් වෙලා තිබෙනවා. ඔබ ඒ සඳහා විවිධ නිර්මාණ ඉදිරිපත් කළා තිබෙනවා. ඒ ඉදිරිපත් කරන්න සිතාගෙන සිටිනවද? ඔබ මොනවද ඒ ගැන හිතන්නේ? ඇත්තටම මම නම් කිසිම නිර්මාණයක් මේ වෙනකම් කරලා නැහැ. ඉතින් මං මොනවද හිතන්නේ කිව්වොත් මං ඒක වරදක් දකින්නෙත් නැහැ. ඒ දේවල් වලට කැමති අපේ තරුණ පරපුර වෙනුවෙන් ඒගොල්ලන් ඒ දේ වැළඳ ගන්නවා නම් ආදරෙන්. ඉතින් ඒකේ වරදක් මම දකින්නේ නැහැ. හැබැයි සීමාවකට තියෙනවා නම් ගීත දැන් රීමික්ස් කරනවා, ඒ දේවල් සීමාවකට තියෙනවා නම් ගොඩක් හොඳයි. සීමාවෙන් පිට ගියොත් ඒ ගීත විකෘති කරොත් තමයි ටිකක් ප්‍රශ්නේ. අද රන්දිම ටීවී තුලින් අපිට හමුණු සුවිශේෂී චරිතය අනුරාධ පෙරේරා මහත්මිය. ඉතින් ඔබට මේ වැඩසටහනට සම්බන්ධ වීම හේතුවෙන් අපිට ඔබට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඔබගේ කලා කටයුතු සහ කලා නිර්මාණ ඒ ආකාරයෙන්ම හොඳින් ඉෂ්ට වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඔබගේ ඉදිරි දිවියටත් අපි wish කරනවා. එහෙනම් යළි දවසක මෙවැනි සුන්දර චරිතයක් සමග මුචි කතා භාගී අපි හමු. එතෙක් ඔබට සුබ දවසක්. බොහොම ස්තුතියි.